4 ශ්‍රේණිවල ඉගෙන ගන්නා අපේ ආදරණීය දූ දරුවන්ට අතීත විත්ති පාඩම ඇසුරින් ශිෂ්‍යත්ව විභාගයට එන දැනුම තමයි දැන් අපි සාකච්ඡා කරන්න යන්නේ. මේ දුවල පුතාලා දකින්නේ ගාලු කොටුව. දකුණු පළාතේ ගාල්ල දිස්ත්‍රික්කයේ තමයි මෙන්න මේ ඓතිහාසික බලකොටුව පිහිටලා තියෙන්නේ. මෙය පෘතුගීසි ජාතික ලොරෙන්සෝ ද අල්මේදා විසින් තමයි පුතේ ඉදි කරලා තියෙන්නේ. එතකොට ගාලු කොටුව අයිති වෙන්නේ ශ්‍රී ලංකාවේ දකුණු පළාතේ ගාල්ල දිස්ත්‍රික්කයට. මේ ඔයාලා දකින්නේ සීගිරිය. සීගිරිය කාශ්‍යප රජතුමා විසින් තමයි ඉදි කරපු අසිරිමත් නිර්මාණයක්. මෙන්න මේ සීගිරිය පුතේ පර්වතයේ මුදුනේ කාශ්‍යප රජතුමාගේ මාලිගය ඉදි කරලා තියෙනවා. මීට අමතරව පොකුණු, විනෝද උයන්, නාන තටාක, ඒ වගේම සීත හා ගිම්මාන මාලිගාද තියෙනවා. මෙන්න මේ විදිහට ලෝකයේ 8 වන පුදුමය ලෙස අපි සීගිරිය සලකනවා. මින්නේරිය වැව. මින්නේරිය වැව පොළොන්නරුව දිස්ත්‍රික්කය තුල තමයි පිහිටලා තියෙන්නේ. පොළොන්නරු දිස්ත්‍රික්කයේ පිහිටි විශාල වැවක්. මෙන්න මේ මින්නේරි නදිය හරස් කරලා ඉදි කරවන ලද මින්නේරිය වැව ඉදි කරපු රජතුමා තමයි මහසෙන් රජතුමා. ඔන්න පුතේ මෙන්න මේ මින්නේරිය වැව වෙත මහවැලි ගඟේ ඉඳලා ඇලහැර ඇල ඔස්සේ ජලය ගලා ඒම සිදු වෙනවා. ඒ අනුව වසඹ රජතුමා විසින් ඇලහැර ඇල යෝජනා ක්‍රමය ආරම්භ කරලා තියෙන අතර මහසෙන් රජතුමාගේ මෙන්න මේ මින්නේරි වැව නිසා මහසෙන් රජතුමාව අපි මින්නේරි දෙවියන් විදිහට සලකනවා. එතකොට දුවේ පුතේ මින්නේරි වැව පිහිටලා තියෙන්නේ උතුරු මැද පළාතේ පොළොන්නරුව දිස්ත්‍රික්කය තුලයි. පරාක්‍රම සමුද්‍රය. පොළොන්නරුවේ පිහිටි පරාක්‍රම සමුද්‍රය මහා පරාක්‍රම බහු රජතුමාගේ විශිෂ්ට නිර්මාණයක්. පරාක්‍රම සමුද්‍රය පිහිටි ප්‍රදේශයේ කලින් පැවති ජලාශ 3ක් තිබුණා. ඒ තමයි තෝපා වැව, දුමුටුළු වැව සහ එරමුදු වැව. මෙන්න මේ වැව් තුන එක් කරලා තමයි පරාක්‍රම සමුද්‍රය ගොඩනගලා තියෙන්නේ. පරාක්‍රම සමුද්‍රයට ජලය රැගෙන යාම සිද්ධ වෙලා තියෙන්නේ දුවේ පුතේ. ඒ කාලේ තිබුණ ආකාශ ගංගාව නැමැති ඇල ඉදි කරලා තියෙන්නේ අම්බන් ගඟ අංග මැදිල්ලේ හරස් කරලා වේල්ලක් ඉදි කිරීමෙන්. වර්තමානයේදී පැරණි කළුගල් අමුණේ නටඹුන්ව ඉතිරිව තියෙනවා. මේ අනුව පරාක්‍රම සමුද්‍රය උතුරු මැද පළාතේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ තමයි පිහිටලා තියෙන්නේ. බසවක් කුලම වැව. අනුරාධපුරයේ පූජා නගරයේ මහමෙවුනා උයනේ පිහිටලා තියෙන රුවන්වැලි මහා සෑය සහ ශ්‍රී මහා බෝධීන් වහන්සේට පේන දුරින් අභය වැව හෙවත් බසවක් කුලම වැව පිහිටලා තියෙනවා. පණ්ඩුකාභය රජතුමා විසින් නිර්මාණය කළ මෙම වැව ශ්‍රී ලංකාවේ පළමු වැව ලෙස තමයි සැලකන්නේ. සොරබොර වැව කියලා කියන්නේ ශ්‍රී ලංකාවේ බදුල්ල දිස්ත්‍රික්කයේ මහියංගනයේ පිහිටි පුරාණ ජලාශයක්. මෙන්න මෙය දුටුගැමුණු රජතුමාගේ රාජ්‍ය කාලයේ බුලතානම් යෝධයෙකු විසින් ඉදි කළ බව සඳහන් වෙනවා. ශ්‍රී ලංකාවේ මුල්ම තේ ගස. ලංකාවේ මුල්ම තේ බීජය ගෙනාවේ ක්‍රිස්තු වර්ෂ 1824 දී. ඒ අනුව පුතේ 1939 දෙවන තේ බීජය මගින් පේරාදෙණිය උද්භිද උද්‍යානය පැළ කළා. ඒ නිදහසේ වර්ධනය වුණා. පසුව වාණිජ වගාවක් ලෙස 1877 දී ජේම්ස් ටේලර් විසින් මුල්වරට මහනුවර හේවාහැට ලූල් කඳවුර වතුයායේදී ලංකාවේ මුල්ම තේ ගස රෝපණය කළා. මේ ඔයාලා දකින්නේ මන්නාරමේ බවෝබැබ් ගස. පල්ලිමුනේ මාර්ගයේ ඇතුළට වන්නට තමයි මේ පිහිටලා තියෙන්නේ. අරාබි වෙළෙන්දන් විසින් ශ්‍රී ලංකාවට මෙය හඳුන්වා දී තිබෙනවා. කැබිලිත්තෑවේ සියඹලා ගස. යාල ජාතික වන උද්‍යානයට අයත් අංක 2 කලාපයේ රමණීය කුබුක්කන්ඔය ආසන්නයේ කැබිලිත්ත දේවාලයේ පුතේ මෙම සියඹලා ගස පිහිටලා තියෙනවා. රිටිගල කන්ද.
උතුරුමැද පළාතේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ පිහිටි කන්දක්. මෙය අරිට්ට පබ්බත නමිනුත් හඳුන්වනවා. දැනට වනජීවී දැඩි රක්ෂිත තුනෙන් එකක් ලෙස රිටිගල අභය භූමිය හඳුනා ගන්න පුළුවන්. දැන් අපි පොතේ අපේ රටේ කීර්තිනාමය නැංවීමට දායක වුණු චරිත කිහිපයක් හඳුනා ගනිමු. ආචාර්ය ආනන්ද කුමාරස්වාමී මැතිතුමා. ආචාර්ය ආනන්ද කුමාරස්වාමී වර්ෂ 1877 අගෝස්තු 22 තමයි උපත ලැබුවේ. මොහු විසින් විශාල ග්‍රන්ථ රාශියක් රචනා කරලා තියෙනවා. මෙතුමා ඉංග්‍රීසි, ප්‍රංශ, ජර්මන්, ග්‍රීක, ලතින් වගේම සංස්කෘත සහ පාලි යන භාෂාවල විශිෂ්ටත්වයට පැමිණියෙක්. මීළඟට ආචාර්ය ටී.බී. ජයා මැතිතුමා හඳුනා ගනිමු. වර්ෂ 1890 ජනවාරි 1 වෙනිදා තමයි මොහු උපත ලැබුවේ. ළමා කාලයේ ගැමි දරුවන් අතර ගෙවුණු සරල දිවි පෙවෙතක් මෙතුමා විසින් ගත කළා. වර්ෂ 1910 ජනවාරි මාසයේ මහනුවර ධර්මරාජ විදුහලේ ගුරුවරයෙකු ලෙස මොහු වැඩ කළා. ඔන්න ඔය විදිහට ආචාර්ය ටී.බී. ජයා මහතාව හඳුනා ගන්න. මීළඟට දුවේ පුතේ ආචාර්ය සී.ඩබ්ලිව්.ඩබ්ලිව්. කන්නංගර මැතිතුමාව හඳුනා ගනිමු. ආචාර්ය ක්‍රිස්ටෝපර් විලියම් විජේකෝන් කන්නංගර ශේෂ්ත්‍ර අධ්‍යාපනඥයෙකු මෙන්ම ජාතික වීරවරයෙක්ද වෙනවා. මෙතුමා 1894 ඔක්තෝබර් මාස 18 වෙනිදා තමයි උපත ලැබුවේ. කන්නංගර මැතිතුමා මහා භාරතයේ උපත ලැබී නම් ඔහු එහිදී දෙවියෙකු වශයෙන් පුද ලැබුණු ඇති බවට තමයි ලංකාවේ සිටි ඉන්දියානු නියෝජිත එම්.එස්. අනේ කියන මහතා පවසලා තියෙන්නේ. මෙන්න මේ විදිහට පළමුවන ශ්‍රේණියේ ඉඳලා විශ්වවිද්‍යාලයේත් නිදහස් අධ්‍යාපනය නොමිලේ ලබා දීම, මව්බස අධ්‍යාපන මාධ්‍ය බවට පත් කිරීම, පාසල් රජයට පවරා ගැනීම, මධ්‍ය මහා විද්‍යාල ආරම්භ කිරීම, සෑම ළමයෙකුටම තම දෙමව්පියන්ගේ ආගම ඉගැන්වීම, මෙන්න මේ වගේ විශාල ප්‍රමාණයේ සේවයක් මෙතුමා විසින් සිද්ධ කරා. ඒ අනුව නිදහස් අධ්‍යාපනයේ පියා ලෙස අපි ආචාර්ය සී.ඩබ්ලිව්.ඩබ්ලිව්. කන්නංගර මැතිතුමාව හඳුනා ගන්නවා. එස් මහින්ද හිමි වර්ෂ 1901 දී ටිබෙට් රටේ සකීම් ප්‍රදේශයේ උපත ලැබූ මෙන්න මේ එස් මහින්ද හිමි, එසේත් නැතිනම් එස්.කේ. තෂනිම්ගල් වයස අවුරුදු 12 දී කොළඹ විද්‍යෝදය පිරිවෙනට ඇතුළත් වෙලා පාලි, සිංහල, සංස්කෘත භාෂා ඉගෙන ගත්තා. ඒ වගේම තමයි හිමිපාණෝ වර්ෂ 1934-36 කාලය තුල කොළඹ ආනන්ද විද්‍යාලයේ සිංහල, පාලි, බුද්ධ ධර්මය යන විෂයන් උගන්වපු උන්වහන්සේ අපේ ජාතික වීරවරයෙක් ලෙස ඉහළින්ම වැජඹෙනවා. ආතර් ස්ලී ක්ලාක් මහතා දකුණු එංගලන්තයේ සමර්සෙට් ප්‍රදේශයේ මයින්හෙව්ජන නගරයේදී වර්ෂ 1917 දෙසැම්බර් මාස 16 වනදා ආතර් සී ක්ලාක් මහතා උපත ලැබුවා. මොහු විද්‍යාඥයෙක් මෙන්ම ප්‍රසිද්ධ ලේඛකයෙකුත් වෙනවා. දුවේ පුතේ අතීත විත්ති කියන පාඩම මගින් ශිෂ්‍යත්වයට අහන දැනුම තමයි අපි මේ වීඩියෝ එක මගින් නැරඹුවේ. දුවලා පුතාලාගේ දැනුම දවසින් දවස වැඩි වේවායි මම ප්‍රාර්ථනා කරනවා. ඔයාලා සියලුම දෙනාට සුබ දවසක් පුතේ.